අයිබෝවන් යාළුවනේ අදත් මං ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් ගුණවත් බීම් එකක් අරගෙන ආවා. ඉතින් යාළුවනේ මම මේ බීම් එක හදාගන්න යොදාගන්නේ තැඹිලි. තැඹිලි කියන්නේ හුඟක් ගුණයන් තියෙන දෙයක්. එහෙනම් අපි බලමු මේ බීම් එක හදාගන්න විදිහ. මේ බීම් එක හදාගන්න තැඹිලි, සීනි, අයිස් කැට සහ වැනිලා ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට මං තැඹිලි ගෙඩියේ තියෙන ලොඳ ටික සූරලා බ්ලෙන්ඩර් කප් එකට දාගන්නවා. ඇත්තටම යාළුවනේ තැඹිලි වතුර බිව්වොත් අපිට පුළුවන් අනවශ්‍ය කැලරි දහනය කරගන්න. ඒ විතරක් නෙමෙයි කොලෙස්ටරෝල් අඩු කරගන්නත් පුළුවන්. මේ තැඹිලි වතුර වල 94%ක්ම ජලය තියෙන්නේ, අනවශ්‍ය මේදය නැහැ. ඊළඟට මම මේකට සීනි හැඳි 3ක් එකතු කරගන්නවා. මේකට අවශ්‍ය ද්‍රව්‍යයන් ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. ඊළඟට මේකට වැනිලා ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම වෙනම වීදුරුවකට දාගෙන තිබ්බ තැඹිලි වතුර ටික මේ ජග් එකට දාගෙන හොඳට මේ ඔක්කොම බ්ලෙන්ඩර් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ යාළුවනේ ඒ විදියට හොඳට බ්ලෙන්ඩර් කරගත්ත මිශ්‍රණය. තව දෙයක් තමයි තැඹිලි වතුර වලින් රුධිර පීඩනය අඩු කරනවා. තව ශරීරයේ අමතර සෝඩියම් ඉවත් කරනවා. ඉතින් යාළුවනේ මේ විදියට වීදුරුවකට අයිස් කැට ටික දාගෙන අපි හදාගත්තු රසම රස තැඹිලි බීම් එක මේ වීදුරුවට දාගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලත් මේක මේ විදියට හදලා බොන්න. ලෙඩ වලට වගේම ගොඩක් රසයි. එහෙනම් යාළුවනේ වීඩියෝ එකේ ගුණාගුණ කියාගෙනම යන්න. රහට කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ක්ලික් කරගෙනම යන්න. තවත් මේ වගේ වීඩියෝ අරගෙන එන්නම්. එතකම් ඔයාලාට බුදු සරණයි. පරිස්සමින් ඉන්න.